අවුරුදු 3ක බබෙකුට මම ගෙදර ප්‍රිපෙයාර් කරගත්ත එන්ගේජිං ඉන්ටරෙස්ටිං වර්ක්ෂීට්ස් වගයක් තමයි අද මම ෂෙයා කරගන්න යන්නේ. පළවෙනි ඇක්ටිවිටි එක ෂේප් මැච් ඇක්ටිවිටි එකක්. දරුවන්ට ෂේප්ස් ඉන්ට්‍රොඩියුස් කරනකොට මේ වගේ ඇක්ටිවිටි එකක් කරගන්න පුළුවන්. ඊට පස්සේ මම කරා ලෙටර් මැච් ඇක්ටිවිටි එකක්. ඉතින් මම ලෙටර් මැච් ඇක්ටිවිටි එකට යූස් කරා ඩොට් ස්ටිකර්ස්. එකම විදිහේ මටීරියල්ස් යූස් කරනවට වඩා අපිට වෙනත් විදිහේ මටීරියල්ස් යූස් කරන්න පුළුවන් නම් ඒ ඇක්ටිවිටි එක හරිම එන්ගේජිං වෙනවා. ඊළඟට අපි කරා ට්‍රේසිං ඇක්ටිවිටි එකක්. බබාලට චංකි කලර්ෆුල් මාකර්ස් දුන්නම එයාලා හරි ආසාවෙන් රයිටිං ඇක්ටිවිටීස් කරනවා. Colouring only the red pictures මේ වර්ක්ෂීට් එකෙන් බබාලාගේ කලර් අයිඩෙන්ටිෆිකේෂන් සහ කලරිං ස්කිල්ස් ඉම්ප්‍රූව් කරගන්න පුළුවන්. ඊළඟ වර්ක්ෂීට් එක ෂේප් ට්‍රේසිං වර්ක්ෂීට් එකක්. මේ වර්ක්ෂීට් එකෙන් දරුවන්ගේ ප්‍රී රයිටිං ස්කිල්ස් වගේම කොන්සන්ට්‍රේෂන් ඇන්ඩ් ෆෝකස් දෙකම ඩිවෙලොප් කරගන්න පුළුවන්. මේ වර්ක්ෂීට් එකේ තියෙන්නේ නම්බර් 9 ඩොට් කරන්න. ඉතින් නම්බර්ස් ඉන්ට්‍රොඩියුස් කරනකොට ඩොට් මාකර්ස් යූස් කරලා මේ වගේ ෆන් වර්ක්ෂීට් එකක් කරගන්න පුළුවන්. වර්ක්ෂීට්ස් කරලා ඉවර වුණාම දරුවන්ව ඇප්‍රීෂියේට් කරන්න අමතක කරන්න එපා.